ඉන්න ඉන්න. ඔයත් හොයන්නේ ගෙදරට ඕන හැම දෙයක්ම එකම තැනකින් ගන්න පුළුවන් තැනක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. ඇතුළට ගිය ගාම්ම පේන්න තියෙන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන කලෙක්ෂන් එක. මෙතනට ගියාම නම් පිස්සු හැදෙනවා ළමයි. බලන්නකෝ ඉතින් මං කියන්නේ බොරුද කියලා. මෙතන ෆ්ලෝර් දෙකක් තියෙනවා. පල්ලෙහා ෆ්ලෝර් එකෙන් ඔයගොල්ලන්ට ගෙදරට ඕන කරන හැම දෙයක්ම ගන්න පුළුවන්. උඩ ෆ්ලෝර් එකෙන් ඔයගොල්ලන්ට ට්‍රෙන්ඩි ලස්සන ඇඳුම් ගන්න පුළුවන්. ඉතින් මේ තැනට ඔයා අනිවාර්යයෙන්ම ඇවිල්ලා බලන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි, මේකප් අයිටම්ස්, සෙල්ලම් බඩු මේ වගේ දේවලුත් තියෙනවා. මේ තියෙන්නේ නම් මං ආසම පාට් එක. මෙතනට ගියාම අතරමං වෙනවා. ඒ හින්දා පරිස්සමට හොඳේ. දැන් ඉතින් මාත් එක්ක ෂොපින් කරලා මහන්සි ඇතිනේ. අපි යමු ෆුඩ් අයිටම් බලන්න. ඔව් ඔව් අනේ මෙතන ෆුඩ් කෝනර් එකකුත් තියෙනවා. මං තාම කිව්වේ නෑනේ අද මං කොහෙටද ඇවිල්ලා ඉන්නේ කියලා. අද මං ඇවිල්ලා ඉන්නේ මීගමුව තිලක්ම එකට. ඔයගොල්ලොත් මීගමුව අවට ඉන්න කෙනෙක් නම් ඔයාලටත් පුළුවන් තිලක්ම එකට එන්න. මීගමුව අවටම ඉන්න ඕනේ නෑ. ඔයත් එන්න අනේ. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්.